ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එක. ඔන්න ඉතින් අද මම හදන්නේ chicken කොත්තුවක්. විනාඩි 5ක් වගේ අඩු කාලයකදී ඔයාලට ඉක්මනට හදා ගන්න පුළුවන් විදිහට මම ඔයාලට කියලා දෙන්නම්. එහෙනම් බලමු chicken කොත්තුර යන ද්‍රව්‍ය මොනවද කියලා. මෙතන තියෙනවා පාන් පිටි 500කින් දෙදෙනෙකුට සැලියන්න ගෝතම්බ රොටිය හදලා එකෙන් කපාගත්ත රොටි කෑලි ඊළඟට බිලුණු මාළු පිරිස් සුදු ලුණු කරපිංචා රම්පා කැරට් ලීක්ස් අමුමිරිස් ඉඟුරු බිත්තර බඩර් ගම්මිරිස් ලුණු කෑලි මිරිස් ෆ්‍රයි කරලා කෑලිලා ගත්ත චිකන් කැබලි කිහිපයක් ඊළඟට සාදාගත්ත චිකන් හොද්දා. එහෙනම් ඉතින් අපි මුලින්ම කැරට් ලිස්ට් එක කපා ගමු කොත්තු සාදා ගන්න. ඔයාලට කැමති ආකාරයට ලිස්ට් එක කපා ගන්න පුළුවන්. මම කපන්නේ අද හරස් 4. මේ කැරට් ලීස් අපිට ප්‍රමාණයක් කියලා නැහැ. තමන්ට කැමති විදිහට මේක දාගන්න පුළුවන්. තමන්ගේ රස අනුව තමන්ට අවශ්‍ය ප්‍රමාණයට එළවලු වැඩි කරගන්නත් පුළුවන්. එහෙනම් සියල්ලම සූදානම්. එළවලු ටික ඔක්කොම කපලා තියෙන්නේ. අපි නම් කොත්තු හදන්න පටන් ගමු. මුලින්ම බටර් ටික දාගන්නවා. මුලින්ම කපාගත්ත සුදු ලුණු ටික ඉඟුරු බීලුණු ටිකක් දාගමු. කරපිංචා රම්පා මේකේ අන්තරංගම කාට වේදනකොට කපාගත්ත මාළු පිටියක් දාගමු. ඊළඟට අමුමිරිස් ටිකක් ඊළඟට අපි කැරට් ටික දුරගමු. ලිස්ට් එක නම් අපි තව ටිකක් පරක් කරලා තමයි දාන්නේ. අපි බිත්තර ටික එකතු කරගමු. මෙන්න මේ වගේ බිත්තරේ මේකෙන් කඩා ගන්න ඕනේ. ඊළඟට මේකට අවශ්‍ය කරන අනුපාතවල ටික එකතු කරගමු. මේක ගින්දර තමයි මේ අඩු මට්ටමේ කියා ගන්න ඕනේ. ඊළඟට අපි මේකට ලුණු ටිකක් දාමු. ඒක තමයි බිත්තරයකට ලුණු ටික කාවා දෙන්නේ. ඊළඟට ගම්මිරිස් මේ සියල්ලම රස අනුව තමයි දාන්න ඕනේ. තමන්ට කැමති ආකාරයට කෑලි මිරිස් ඊළඟට අපි කපාගත්ත කොත්තු මේකේ දාගමු. ඊළඟට fry කරගත්ත chicken කැබලි ටික අපිට අවශ්‍ය නම් සෝයා සෝස් එක දාන්න පුළුවන්. කපාගත්ත ලීස් ටිකක් දානවා. ඊළඟට chicken gravy
ඊළඟට අපි කලවම් කරගමු හොඳට. මේ විදිහට තමන්ට කැමති විදිහට කලවම් කරගන්න පුළුවන්. මේ තැලෙන්න ඕනි කොත්තුව. අපි දැන් චිකන් කොත්තුව හදලා ඉවරයි. මේක දැන් ලිපෙන් ඉවත් කරගමු. ඔන්න එනම් මගේ චිකන් කොත්තුව හදලා ඉවරයි. අපි දැන් කොත්තුවේ රස බලමු.